අම්මේ කවුද අඬන සද්දයක් ඇහෙනවා. ඔව් නේද දෝනි? අම්මේ අර ඈත ඉන්න ආච්චි නේද අඬන්නේ? ඔව්මයි. මම මීට කලින් දැකලා නෑනේ. අපි ළඟට ගිහින් බලමු දුවේ. ආච්චි මොකද මේ අඬන්නේ? අනේ දුවේ මට හරිම බඩගිනි. මං දවස් 3කින් කිසිම දෙයක් කාලා නෑ. පින් සිද්ධ වෙයි දුවේ. මට කන්න මොනවා හරි ටිකක් දෙන්න. නැත්තම් මං හාමතේම මැරිලා යයි. අනේ මේ ආච්චි පව් අම්මේ. අනේ ඔව් දෝනි. බඩගින්නටද කොහෙද හොඳටම ගැහෙනවා. ආච්චි අපේ ගෙදර මේ ළඟ තියෙන්නේ. අපි ගෙදර යමු. ඔව් අම්මේ. ගෙදරට ගිහින් තියෙන දෙයක් කමු. අල්ලන්නක පුතේ ආච්චිව. අම්මා අදද මේ ගමට ආවේ? ඔව් පුතේ. ඉතින් මේ අසරණ ආච්චිව මේ දෙන්න ගෙදර එක්කන් ගිහින් ආච්චිට කන්න කෑම දුන්නා. බඩගින්න නිසාම ආච්චි කෑම ටික ඉක්මනටම කෑවා. තව බත් ටිකක් ගේන්නද ආච්චි? මේ හොඳටම ඇති දුවේ. අම්මට මේ කෑම රස මදිද මන්දා. අනේ පුතේ කෑම ටික නම් හරීම රසයි. මේ හාමතේ මැරෙන්න ගිය මට මේ බත් ටික තමයි ජීවිතේ දුන්නේ. දුවලට ගොඩාක් පින් සිද්ධ වෙනවා මේ කරපු උපකාරෙට. අනේ ඕක මොකක්ද අම්මේ? ඒක අපේ යුතුයකමනේ. ඒත් පුතේ මට දවස් 3ක්ම කෑම ටිකක් ලැබුණේ නෑ. දුව තමයි මට පිහිට උනේ. ඔය වගේ රත්තරන් හදවත් හැමෝටම නෑ දුවේ. අනේ පව් අම්මේ ආච්චි. එහෙනම් දුවේ මං ගිහින් එන්නම්. දුවලට බොහෝම පිං. වැඩි වැඩියෙන් හරියන්න ඕනේ. අනේ අම්මේ අපි ආච්චිව තියාගමු. අම්මා දැන් ඉතින් කොහෙද යන්නේ? යන්න නම් තැනක් නෑ දුවේ. මගේ හැම දෙයක්ම නැති වුණා. ඔය අම්බලමක්වත් හම්බෙන කල් යනවා. අනේ අම්මේ කොහෙවත් යන්න ඕන නැහැ. අපිත් එක්ක ඉමු. අපිට ලොකු සැප පහසු ගන්නන් නෑ අම්මේ. තියෙන විදිහට කාලා බීලා ඉමු. මායි කෙලී විතරයිනේ මේ ගෙදරත් ඉන්නේ. අනේ දුවේ මං කොහොමද දුවලට කරදරයක් වෙන්නේ? අපිට කරදරයක් නැහැ. මං ගොඩක් කැමතියි ආච්චි මෙහෙ ඉන්නවට. මට ලස්සන කතන්දර අහන්නත් පුළුවන්. ඔව් අම්මේ දුවටත් පාළුවක් නෑනේ එතකොට. අපිට කරදරයක් නෙමෙයි අම්මා ඉන්න එක. අම්මා කොහේ කියලා යන්නද? කරදරයක් නැත්තම් මං ඉන්නම්කො දුවේ. මටත් දැන් කාත් කවුරුත් නෑනේ. අනේ ආච්චි අම්මේ අම්මයි මමයි දෙන්නම ආච්චිට ඉන්නවා. යේ මට දැන් කතන්දර අහන්නත් පුළුවන් සෙල්ලම් කරන්නත් පුළුවන්. ඉතින් මෙහෙම කාලය ගත වුණා. යසෝම මේ අම්මව බලාගත්තේ එයාගේම අම්මා වගේ. යසෝමටත් ලොකුවට මිල මුදල් තිබුණේ නැහැ. එයාලා ජීවත් වුණේ නගරේ පෝසත් ගෙදරක වැඩපල කරලා ලැබෙන කීයෙන් හරි. අම්මේ මං කෑම හදලා තියෙන්නේ. බෙදාගෙන කන්න අම්මේ. දුවේ ආච්චිට කරදර කරන්න එපා. ආච්චිවත් බලාගෙන පරිස්සමට ඉන්න ඕනේ. මං ගිහින් එන්නම්. මොකට කරදර වුණාද? මං උයන තියෙන වැඩ ටික කරන්නම්. අනේ මොන කරදරයක්ද අම්මේ? වෙනදටත් මම මේ වැඩ ටික කරනවනේ. පරිස්සමට ගෙදරට වෙලා ඉන්නකෝ. අම්මේ ආච්චි අම්මා ඉන්න නිසා මට ගෙදර ඉන්න පුළුවන්ද? නැත්තම් අම්මා එක්ක මමත් යනවා වෙනදට. ඇත්තද දෝනි? දැන් මම ඉන්නවනේ. දුවයි අම්මයි දෙන්නම හරීම ගුණ යහපත්. ඉතින් මේ විදිහට මේ තුන් දෙනා ගොඩාක් සතුටින් ජීවත් වුණා. වෙනදට නම් යසෝම දුවවත් අරගෙන තමයි නගරේ පෝසත් ගෙදර වැඩට ගියේ. පුංචි දුව තමන්ගේ ඇස්මානෙම තියාගෙන යසෝම තාත්තගේ ආරක්ෂාවත් දුවට ලබා දුන්නා. පුංචි දෝනිගේ තාත්තා මීට අවුරුදු ගානකට කලින් මිය ගිහින් තිබුණා.
දැන් ඉතින් ආච්චි ඉන්න නිසා යසෝම දුව ගෙදර තියලා තමයි රැකියාවට ගියේ. කාලය දින සති ගත වෙලා ගියා. මේ තුන් දෙනාගේ බැඳීමත් ගොඩාක් ශක්තිමත් වුණා. අගහිගකම් මැද්දේ වුණත් ජීවිතේ ගලාගෙන ගියේ ආදරෙන් වගේම සතුටින්. අදත් යසෝම වෙනද වගේම නගරේ පෝසත් ගෙදර වැඩට ගියා. යසෝම ඔයාට මෙහි අද විතරයි වැඩ කරන්න තියෙන්නේ. ඒ ඇයි නෝනා මගේ අතින් වරදක්වත් වුණාද? අනේ නෑ යසෝම අපි හෙට පාන්දරම රට යනවා. අපි මේ ගේ විකුණන්න කෙනෙක් බලලයි තියෙන්නේ. ඔයා මේ වැඩ කරපු කාලය ඇතුළත හොඳට වැඩ ටික කළා. මම ඔයාට ලබන මාසේ පඩියත් එක්කම සල්ලි දෙන්නම්. ඉතින් මේක අහපු යසෝම ගොඩාක් දුක් වුණා. මොකද එයාලට ජීවත් වෙන්න තිබුණු එකම ආදායම් මාර්ගයත් අහිමි වුණ නිසා. මෙහෙම කාලය ගත වෙද්දී යසෝම ළඟ තිබුණු මුදලුත් අඩු වෙගෙන ආවා. ඒ නිසා යසෝම හැමතැනම ඇවිදලා රැකියාවක් හෙව්වත් රැකියාවක් තියා කුලී වැඩක්වත් හොයාගන්න බැරි වුණා. දැන් නම් ඉතින් මේ ගෙදරට උදා වෙගෙන එන්නේ බොහොම දුක්ඛිත කාලයක්. යසෝම නිතරම කල්පනා කරේ සල්ලි නැතුව කන්නේ බොන්නේ ජීවත් වෙන්නේ කොහොමද කියලා. දුවේ මේ කරදර අස්සේ මාත් ඇවිත් ඌලට තවත් කරදර. මම ළඟත් වටින කියන කිසිම දෙයක් ඉතිරි වෙලා නෑනේ දුවේ. ඉඩමක් අඩමක්වත් නෑනේ. ඒකත් නැති වුණා. අනේ අම්මා ඔවා හිතන්න එපා. අපිට මොකක් හරි මාර්ගයක් පෑදෙයිනේ. දුවේ මේ ගමේ කෑම කඩ හරි අඩුයි නේද? ඔව් අම්මේ කෑම කඩ නම් එච්චර නෑ. හන්දියේ තියෙන්නෙත් අර වඩේ කරත්තෙයි පොඩි තේ කඩේ විතරයිනේ. හැබැයි අර ගමෙන් යන සංචාරකයෝ නම් ඒ කඩෙන් කනවා මම දැකලා තියෙනවා. දුවේ අපිත් පොඩියට කෑම ටිකක් හදන්න පටන් ගමු. මට පුළුවන් හදලා දෙන්න. මම වැල්ලේ ඉන්න කාලෙත් කෑම කඩයක් නේ පුතේ කළේ. ඒ කාලේ වෙළඳාමත් සරුයි. ඒ කාලේ මුහුදු යන්න කලින් හැමෝම මගේ කඩෙන් උදේ කෑම නොවරදවාම කාලා තමයි මුහුදු රස්සාවට ගියේ. මගේ මාළු තැඹුමයි සුදු බතයි නොකාපු කෙනෙක්ගේ පලාතේ හිටියේ නෑ ඒ කාලේ. මට දූල වෙනුවෙන් කරන්න තියෙන එකම උදව්ව මෙච්චරයි දුවේ. අනේ ෂෝක් අපිත් කඩයක් දාමු ආච්චි අම්මේ. ආච්චිගේ කෑම ගොඩාක් රස ඇති. අනේ ආච්චි වැල්ලේ කඩේ කතාව කියන්නකෝ. ඔව් අම්මේ අපිට අම්මගේ විස්තරයක්වත් හරියට අහන්න බැරි වුණානේ ඒ කාලේ. එහෙනම් අහගන්නකෝ පුතේ. මෙන්න මේකයි මගේ ඒ කාලේ කතාව. ඒ කාලේ හිටිය මුහුද අයිනට වෙන්න තිබුණ පුංචි දීවර ගම්මානක. ඒ ගමේ මිනිස්සු ජීවිතේ ගැට ගහගත්තේ මුහුදු රස්සාව කරලා. ඉතින් ඒ ගමේ මිනිස්සුන්ගේ හුස්ම බලාපොරොත්තුව ජීවිතේ තිබුණේ මුහුදත් එක්ක. අද මුහුද නම් හොඳයි වගේ නේද බං? උලම් පාරත් එච්චරටම නෑ. ඔව් බං අද හොඳ මාළු ටිකක් අල්ලගන්න කියාපු දවස. අද ටිකක් ගොරක වැඩියෙන් දාන්න ඕනි. එතකොට හොද්දේ රස දෙගුණ තෙගුණ වෙනවා. ඉතින් මේ තමයි ජේන්නාච්චි. ජේන්නාච්චි උදේ වැඩ පටන් ගන්නෙම ගමේ හැමෝගෙම බඩකට පුරවන චේතනාවෙන්. එයාට තිබුණේ පුදුමාකාර අත්ගුණයක්. ඉතින් ජේන්නාච්චි මුලින්ම කරන්නේ එයාගේ විශේෂ මාළු තැඹුම් හොද්ද හදන්න ඕන කරන ඔක්කොම දේවල් ලෑස්ති කරන එක. මේ විදිහට ඉඟුරු සුදුලුණු රම්පේ කරපිංචා කුරුඳු වගේ ගොඩාක් කුළුබඩු එකතු කරලා තැඹුම් හොද්ද ලිපේ තියාගෙන ජේන්නාච්චි උදේම වැල්ලට යන්නේ මාදැල් වලින් අල්ලන අලුත්ම මාළු අරගෙන එන්න. ඊට පස්සේ මාළු සුද්ධ කරලා හොඳින් හොදලා හොඳට කුළුබඩු මිශ්‍ර වෙලා තැඹුන හොද්දට මාළු ටික එකතු කරගෙන තමයි බොහොම රසවත් තැඹුම් හොද්ද හදාගත්තේ. ජේන් ආච්චියේ ඔයාගේ හොදි තැඹුමේ සුවඳ ඔන්න අදත් වැල්ලටම ආවා. ආච්චි මට බඩගිනි. පොඩ්ඩක් ඉන්න පුතේ. තව ඩිංගෙන් බත ලෑස්ති. ජේන් ආච්චි
ඔයාගේ මාළු හොද්දට ගහන නම් කිසිම හොද්දක් නෑ. ඔව් ආච්චි මෙයින් හොදි ටිකක් බත් එකට වැටුනහම මට නම් බත් මැරුව හැකි. ආදරෙන් හැදුවම ඕන කෑමක් රසයි පුතේ. ඉතින් ජේන්නාච්චිගේ උණුමුණු සුදු බතයි විශේෂ මාළු තැඹුමයි මිරිස් කරල් දෙකයි කියන්නේ ඒ දවස්වල මිනිස්සුන්ගේ රාජභෝජන. ඉතින් ජේන්නාච්චිගේ මහත්තයත් මුහුදු රස්සාවට ගිහින් ආයේ ගොඩබිමට නම් ඇවිත් තිබුණේ නෑ. ඒ නිසා ආච්චි වැල්ලේ හැමෝගෙම බඩකට පිරෙව්වේ සල්ලි බලාගෙනම නෙමෙයි. ඉතින් මෙහෙම කාලය ගත වුණා. හැබැයි පුතේ එක දවසක් අපේ වැල්ලට ලොකු සමාගමකින් ආවා. ඒ මහත්තරු කිව්වේ අපේ ගෙවල් වලින් අපිට අයින් වෙන්න කියලා. ලොකු එළඳ සංකීර්ණයක් හදනවා කියලා. එදා තමයි අපි හැමෝටම යන එනමං නැති උනේ. ගමේ පොඩි අයගේ සතුට වැල්ල එක්ක තිබුණු බැඳීම ඔක්කොම කඩලා දාන්න ගියේ මිනිත්තු කීයද? ගමේ කට්ටිය එකතු වෙලා මේක නවත්තන්න කොච්චර විසඳුම් හෙව්වද දුවේ. ඒත් ඒක නවත්තන්න බැරි වුණා. ගමේ මිනිස්සු සීසීකඩ ගියා. මටත් යන්නේ මං නැති වුණා. බඩකට පිරෙව්ව මගේ කඩ කෑල්ලත් වෙළඳ සංකීර්ණයට යට වුණා. සමහර ගම්මුණන් කරන්න දෙයක් නැතිකමටම වෙළඳ සංකීර්ණේ වැඩටම ගියා. මට නම් දුවේ ආයෙත් මුහුදු ගම්මානෙක ඉන්න හිත දුන්නේ නැහැ. ඒකයි මම මෙච්චර දුර ආවේ දුවේ. අනේ ආච්චි දැන් ආච්චි දුක් වෙන්න එපා. ආච්චිට අපි ඉන්නවනේ. අනේ හරිම දුක හිතෙන කතාවක් අම්මේ. මෙහෙනම් මුහුදු නෑ ආච්චි. තාත්තා ඉන්න කාලේ නම් අපි මුහුද බලන්න ගියා. මට ඒක දුකක් වුණත් ලස්සන මතකයක් පුතේ. ආච්චි අම්මේ අනේ මටත් ඒ මාළු හදලා දෙන්නකෝ. මමත් ආසයි මාළු කන්න. මෙහෙ මුහුදු මාළු නෑ අම්මේ. වැව් මාළු තියෙනවා. මම දූට ගෙනත් දෙන්නම්කෝ මාළු ටිකක්. කාලෙකින් මාළු කෑල්ලක්වත් කෑවේ නෑනේ. දුව මාළු ටිකක් වැඩිපුර ගේන්න. හාල් ටිකයි අනිත් අඩුම කුඩුම ටික ගෙනල්ලා අපි පටන් ගමු දුවේ පොඩියට කඩයක්. මගේ හිත කියනවා මේක හරියයි කියලා. ඉතින් වෙන කරන්න දෙයක් තිබුණෙත් නැති නිසා කෑම කඩයක් දාන්න යසෝමත් කැමති වුණා. ඉතුරුන සල්ලි ටිකෙන් මාළු ටිකයි අනික් බඩු ටිකයි අරගෙන මේ තුන්දෙනා පුංචියට කඩේ පටන් ගත්තා. ඉතින් දින සති ගත වෙලා යද්දි හිතුවේවත් නැති විදිහට මිනිස්සු වැඩියෙන් කඩේට එන්න ගත්තා. දැන් ඉතින් ජේන්නාච්චිගේ මාළු තැඹුමයි බතටයි තිබුණේ ඒ කාලේ වැල්ලටත් වඩා හොඳ ඉල්ලුමක්. මොකද සංචාරකයන්ගෙන් මේ දේශීය කෑමවලට තිබුණේ ලොකු වටිනාකමක්. ඉතින් කාත් කවුරුත් හිටියේ නැතුව තනි වුණ ජේන්නාච්චි දැන් ගමේම ප්‍රසිද්ධ ලස්සන පවුලක් එක්ක ජීවිතේ බෙදාගන්න අංක 1 සූපවේදිනියක්. ජේන්නාච්චිගේ විශේෂ ගමේ කුළුබඩු අත්ගුණය දැනුම මේ හැමදේම පුදුමාකාරයි. නැටි වලං දරලිප මේ හැමදේම ජේන්නාච්චිගේ රස රහසක්. ඉතින් ජේන්නාච්චි අසෝමටත් මේ විශේෂ මාළු තැඹුම හදන්න කියලා දුන්නා. ඉතින් මේ තුන්දෙනා ගොඩාක් සතුටින් කඩෙත් කරගෙන ආදරෙන් ජීවත් වුණා.